பாட்டி கத்துக்கிற உத்தம தேசனா. சாமி பிரச்சனை, லக்ஷ்மி விஷ்ணு வேணி நம்மளின் ஹந்துன்னு லபன தேவி தேவதாவுன் வகான்சேலா புத்த சாசனையில சம்பந்த தேவரும் நோவன்னியது. தான் மின்ன மேவா தேரும் கண்டோன்னு கெடியும் மே மனசு தர்க்கையா கராகில விசித்தேன்னு அதான். தான் அபிக்குமே சத்தி போதி பாசி தர்ம பாசை ஆண்டு வெடாக் நத்தியவன் ஒக்கம ஹக்கிலா தேரும் கண்டுகிற பழுமும கிளஹட்டியே தோக்க. தான் மே அணிக்கோ தேவ சங்கல்பி தாய்த்தரையாக்குமே வெட்டின் கீழாயிட்டா. தான் மிதண்டு கேட்ட பாசி விசால தர்க்கவாதோட்டு ஆயுத் பிரச்சனை விழாயிட்டம் பேதி ஆத்தியனும் சமாஜித் பேதி ஆத்தியனும் அந்த எப்படி பிரச்சனையாக கத்தி வேண்டி ஒக்க இசையெல்லாம் தேரும் கண்டு காரணம் காரணம் இதில் முகத்துக்கு புத்த சாசனையில் சம்பந்த தேவருன்னு புத்த சாசனையில் சம்பந்த கவுது ஆரியோ ஆரியோ புத்த சாசனை சம்பந்த விழா இன்னோக்கி அண்டை கல்னே சியல் புத்த சாசனை பிரதான கருகின் புத்த சாசனை சாட்சிக்கிறேன் நகைகினா நிவன்னா உபதுக்கிறேன் மமத்தை புத்திராத்தை இவர கருகாரணம் இதை பார்த்து அட்ட புரிச புக்கலா இச பகவத சாவக சங்கோகினிக்கும் புத்த சாசனை புத்திராத்தை போய் நிதி தத்தில் பார்த்தேன் இதை பார்த்து நிவன் தக்கலாயிட்டா புத்திராத்தை இவர கருகாரணம் இதாட்ட இஸ்காத பர்ணிராணி பர்நிர்வாணி கீழே பார்த்து நவதா துன்வா தீலாகி ஈலக தத்தே ஹோயாண்டே கொமியூராய் ஏழு சுகையும் சுவையில பார்த்துனா ஏன்னா இக்குத் பின்வான் பே புது வகாந்தீலா ராத்தான் வகாந்தீலா பலவாண்டி பலவன் பலவாண்டு லோக கிசிம சம்பந்தியாக் நேக்கிங் கனக்கின் நாசியகின் திவகின் கயக்கின் மலக்கின் பலவாண்டு கெனிக் நே பிரதிபலிய பூர்ண கிரகத்தில் பார்த்து ரூபியகின் வேதனாவுக்கின் சஞ்ஞாவுக்கின் சங்காரிக்கின் விஞ்ஞானிக்கின் பலவாண்டு கெனிக் நே ஏனா லோக தத்தே இக்மேகுவா மின்ன வேதன் தமிழ் அவசான பிரதிபாலிய புதுதான் இது பௌத்த தெய்வரு பௌத்த பௌத்த புத்தலியோகி அண்ணே கவுது புத்திராத்தியம் இத்திராத்தியம் பௌத்த நதி ஹரி ஆக்கிரபு ஹரிய பௌத்த ஹரி முன்னாது ராக லோகே டாய்த்தி ராக அக்ஷய பௌத்தாய் ஏகேன ஹதவி காக்னவே திவிச்சேகே விலாகியா தேச லோகே டாய்த்தி துஷ்டாய் தேச அக்ஷய பௌத்தாய் மோக லோகே டாய்த்தி மோக அக்ஷய பௌத்தாய் இன்னும் க்ஷயக்கிரலா தம்மலாம் யமக ஆதீனோ தக்கலா இதில் முன்னே பின்னாண்டு பிற திவுனா குணு கூட பௌத்தவு நாட்டவாச இயக்கனே ஒன்று பௌத்த ஹரி வச்சராய் இதுரா தீன் ஐங்கர கணத்தாவது தீன் குணு கூடனி கிந்தே வாக்கில் இவினா பூதி காய்திசேன் வாக்கில் மே காய்தியாக வரல நிவன் தகிந்து போது மே போய் குணு காயாக யோ தம்மாம் பாசதி சோமாம் பாசதி மீ புத்தகியின் தத்தே தக்கினா தர்மியை தக்கப்பா எத்தனையும் தேரும் கனி நான் புத்தகியன்ற முன்னே ஏக புகலோ லோகே உப்பஜமானா உப்பஜதி அசம சமோ அதுத்தியோ அப்பாட்டிமோ அப்பாட்டிமோ புக்குரோ கோவி பதிவானே இல்லாம தீனியாகணும் அதனே ஆகணும் ஏவா ஒக்கோ மெத்தின் அவஸ்திகரண்ணா மூலிக பசுதலி ஹதாகனா ராகாட்சே தேசாட்சே மோகாட்சேகன் ஏ கருப்பு உத்தமி அவசான அவஸ்தாதி இஸ்கந்த பரிநிர்வாண்ட பத்தினே குணுகோடு இவத் கரணா குணுகோடு ரோகியாச்சாய்த்தி போதனக்கு ஓக தியாகன நிவந்த இன்னக்கினே இன்னக்கினா ஏ குணுகூடா அவித்யாவின் குட்டு நகைச்சு குண்ணு கூட விரபாவேந்தி திவிச்சக்கனே வை தீன் எசகம் திவுனாத்தி சரீரி ஆதிவாசிங்கிய இது ஓகே பீம்பாவதிக்காக தீயணும் ஏக்கிங் ஹட்டகாத்தே கொச்சரை ஹொந்தர ஹட்டகாத்தா தனிச்ச துக்கராத குணு கூட அப்படி வினமுகாது போசதான் வகாந்தியது அனிச்ச துக்க அனாத்தனோன ஏ கனா திவாக் நாசியா சரீரியாக மலா கேம திவுனா உன்வாத்திரி நிவந்த கிண்டு வேணும் உன்வாத்தியை கொஞ்சம் ரூபாங்க அனிச்சா வேதனை அனிச்சா கியா சீக்கிரம் கோபம் உன்வாத்திரி தயனு உன்வாத்திரங்க திவிச்ச ரூப நிச்ச சுக அத்தனம் உன்னுஹாத்தில் தனிச்ச வேதனா நிச்ச சுக அத்தனம் உன்னுஹாத்தில் தனு சஞ்சா நிச்ச சுக அத்தனம் உன்னுஹாத்திய கிளம்பு கியபு தேவால் லோக்கம் நிச்ச சுக அத்த தேவால்னா உன்னுஹாத்தியிட்ட அத்தியுன ஹிதி ஹிதிவிரி விஞ்ஞான நிச்ச சுக அத்தனம் இன்னுஹாத்தில் பஞ்சஸ்காந்தி விதாசனா கிராண்டு வேணி ரூபாங்க அனிச்சாங்கியா நிச்சய கத்தாமல்லாக வேணும் போது எஹிம் கத்திவுனா எஹிம் காக்கு லோகேனே புதிரான் ஹாத்தியை பௌத்திக கய மே லோகே தீன கய அனிச்ச துக்கானாத்த குண்டு கொடுமோ தமா ஹெவாய் பொடி வேணும் சத்தியனும் அர லோக சம்மதியை தீன மகா கருணா மைத்ரி ஹிதகின் யுத்தலா மே பதாக்கின் ஆபு பாரவிதா குணினிசா வெடிச்சக லோக சத்தியாட யாபதா சித்தக்கராண்டு ஹேதுக்கராக்கு தீனும் மகப்பாதர அதினும் அர குணு கொடியை தீன கமையவா குணு மடவலியை தீன கமே மடம தமாய் குணும தமாய் ஹமுத்மா ஹை சத்தியா தீனுமா உள்ள தீன முகிறாரி காகதாரி தாலா பட்டோலட்டா ஏக்கு இல்லா கொல்லட்டேன் குழு வாங்கிதான் வலினும் கம்பிய வட்டினோ அனிமி கொண்டு ஹீத்துக்காரிக அன்னிசா வட்டினோம் இவாக புதிரான் வகாந்தேகி தேகியாத் வட்டினோ ஜக ஹித பகாதவாகத்த பவனா சித்த பிரசாதியா கத்துவீனிக்கா தே புதிரான சுகதியே ஹீத்து வேணும் ஈட பார்த்து ஏ சுகதி தாமக்கு இதகே பலக்கஹன் தாமனோ நிவந்தாக்கிண்ட ஹீத்து வேணும் அன்னி இவாக ஆதாரக்கியா தெனிசா குணக்கீர் அகதான் நத்தி வேணும் மே குணின் கொடின் ஆயிட்டு சசர குணு கொடின் நிதாத் வேணும் ஆயிட்டு ஏகே விசால வட்டினாக்கமா தீனும் ஏனிசா அபி ரூபியா கதர் ஹரி ஏ குணே சீக்கரணும்
ඒක හොඳයි කියේ. නමුත් රූප හොඳයි කියන කවදා හිටියොත් එහෙම බුද්ධහමතුළු නවතිනවා යන්නේ නැතුව. දැන් රූපං අනිත්‍යං කියනකොට බුදු පිළිවෙල තනිචයි කියලා දකින්න ඕනේ. ප්‍රතිමා වහන්සේ තනිචයි ජීවමාන වැඩ සිට බුදුරයන් වහන්සේ කියනවා රූපය අනිත්‍යම තමයි. ඒක දකින්න ඕනේ. එහෙම දැක දැක යන්න ඕනේ. එකින් එක අත්හැරගෙන අත්හැරගෙන කියලා පස්සේ ඉතුරු කරපු කිසිම දෙයක් ලෝකේ නැහැ නිවන් දැක්කගෙන. අන්න එතෙන්ට යන්න ඕනේ. ඉතින් මේ මොන මේ අහන්නේ බුද්ධ ශාසනයේ ඉන්න දෙවිවරු ගැනයි මෙහෙම අහනවා. ඉතින් බුද්ධ ශාසනයේ ඉන්න දෙවිවරු මේ ඔක්කොම එක එකනාගේ මති මතාන්ත. යම් කෙනෙක් ඉතින් බෞද්ධ දේවතාවෝ කියලා හිටියත් ඉතුරු වෙලා තියෙන හරිය බෞද්ධ නෙමෙයි කුණුගොඩ. ඒගොල්ලෝ ඒක එහෙම දැකගෙනගෙන්නේ. අනේ මම කවදා හරි මේ දේවත්වයේ තියෙන චන්දරාගයෙන් මිදෙන්නද? මේ දේවත්වයේ තියෙන පංචකාමයෙන් මිදෙන්නද? ඒක මිදෙනකන් මට මහා දුකක්නේ කරදරයක්නේ මේක දාහයක්නේ කියලා. ඒ බෞද්ධ කියන தත්ත්වේ තේරුම් ගත්ත දේවතාවියෙක් ඉන්නවා නම් ඒ දේවතාව තමන්ගේ තිබෙන කුණුගොඩ කිරි මේ ආකාරයෙන් පශ්චාත්තාපිතපත් වෙලා හිටන් මේක අයින් කරගන්න අදිස්ථාන කරගන්න. අපි හිතා ඉන්නවා අන්න බෞද්ධ දෙවි කෙනෙක් ඉන්න අපිට පිහිට හොයාගෙන යන්න ඕනේ උන්වහන්සේ හම්බෙන්න. ඇයි යකුනේ තොපිට බුදුහාඳුරෝ කිව්ව එක අමතක වෙලාද මම පස්සේ ඇවිත් මගෙන් පිහිට ඉල්ලන්නේ? ඇයි උගලට මතක නැද්ද බුදුරන් වහන්සේ මේ අනිච්ච දුක්ඛ අනත් කියලා ලෝකේ යන කියා ඕකේ මිදෙන්න කිව්ව අප්‍රමාදී උගලව කොහෙද යන්නේ කියලා නම් ඒ දේවතාවේ කහයි අපේ. අනේ දෙයියනේ මට හවලේ කරලා දෙන්න කියලා කියනකොට බෞද්ධ දෙයියන්ගේ කියලා කරගන්න ගියාම ඒගොල්ලෝ එහෙම ආයි. ඒ මන්නම් බුදුහාමුදුරුවෝ කිව්ව එකලයි බෞද්ධත්වයේ තුල මේ අනුගමනය කරන්නේ මේ දුකෙන් නිදහස් වෙන්න යන්නේ. උඹලා වම්පස්සේ ඇවිදලා මොනවද ඉල්ලන්නේ? කියලා නම් ඒ දේවතාව වහ ඉන්න දෙනක ඉඳලා. අපි මේ කාගෙන් පිටක් ගන්න යන්නද මේ? ඉතින් මේ ලක්ෂ්මී කියන්නේ කවුද? ඉතින් ලක්ෂ්මී කියන්නේ කියලා මේ බුද්ධහාම විග්‍රහ කරලා තියෙනවා. ඔය විරූපාක්ෂ කියන දෙයියන්ගේ දුවෙක් කියලා ඉන්නවා කියලා. කාර්ය කියලා එකෙක් ඉන්නවා විරුද්ධ දෙයියන්ට දුවෙක් වෙච්ච එකනේ. ඔය එකේ කාලේ ඉන්න කට්ටිය. ඉතින් ඔය කාළී කියන එකලා ඉන්නවා දුසිරිත කරන ඒ බොහොම සාප කරන සැලපරස ගති තියෙන අයට එයා කැමති. ලක්ෂ්මී කියලා එක්කෙනෙක් ඉන්නවා සංගීත කරන අයට කැමති. සන්තෝෂෙන් කාලා බිලා සන්තෝෂෙන් ඔය විනෝ විනෝ ඉන්න අයට හරි කැමති. ඉතින් ඔය බෞද්ධද? ඒ හරි. යමී ලෝභ ධර්මයේ ඇතුළු කරන කිරිස් නෙවෙයි. ඉතින් අපි යනවා සම්පත් වේවාගේ ලක්ෂ්මී දෙවියන් දෙවියන්ගෙන්ද පූජා තිබහම සසිරිගතය හම්බ වෙනවා කියන්නේ. අනිච්ච දුක්ඛ අනාත කුණු ගොඩගෙන අපි කිය ගියා අනිච්ච දුක්ඛ අනාත කුණු ගොඩාක් හම්බ වෙනවා ගිහින් ගියාට කවන්නේ බදාගෙන ආවට කවන්නේ ගිහිල්ලා ඉල්ලගේ අසූචි ගොඩාක් අරන් ඇහැ වෙන කකින්ද ගන්න තියෙන මොන අසූචි පිරිසිදු දෙය ගන්න තියෙන බුදු පියාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ අනුගමනය කළොත් සූචි හේවත් පිරිසිදු දෙය ගත්ත හැකි ඊට පිටස්තර පංචකාමී අනුගමනය කළා ගිහින් ඕවට සම්පත්තිය හොයා යන්න ගියොත් සූචි නොවන අසූචි හොයාගත්ත හැකි. මේ අසූචි ඉල්ලන්න ඕන කෙනෙක් ඉන්නවනම් ඔය දෙවියන්ගෙන් ඉල්ලන්න. සූචි ඕන කෙනෙක් ඉන්නවනම් බුදුරජාණන් වහන්සේ කීව දහමාලා ඒකම අනුගමනය කරන්න. ඉතින් හිතවර බලාගත්ත හැකි මොකද්ද අවශ්‍ය දේ කියලා. මේ ජීවිතයේ පවතින එකයි යම්කිසි ආකාරයෙන් අපි පැවැත්මට අවශ්‍ය දෙයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඒ කාරණේ දැක්කා. උන්වහන්සේ පත් වෙන සත්‍යයගෙන ලෞතර බුද්ධත්වයට පත් වෙන්න ඉස්සෙල්ලා. මහා අසූචි වලක් උන්වහන්සේ සක්මන් කරනවා අසූචි වලේ. අස්යෙන් ඇඟිලි අස්යෙන්වත් ඉන්නේ නැහැ ගෑවෙන්නේ නැති. හැබැයි අසූචි උඩ සක්මන් කරනවා දැක හිණිය. මේ ලෞතර බුද්ධත්වයට පත් වෙන්න ඉස්සෙල්ලා දවසේ දැක සිහින ලකුණ. දැන් උන්වහන්සේ ඒක තෝරාගත්තා මොනවද? මේ ලෝකේ අසූචි ගොඩ ගන්නවා මං වෙනුවෙන්. මේ බුද්ධත්වයට පත් වෙන්න ලකුණ. මේ ලාභ කීති ප්‍රහංසා ආදී වන්නා වූ යම් සාද්දී ඇදෝව තමයි මේ අසූචි. මම ඒ මතම යනවා. හැබැයි ගෑවෙන්නේ නැතුව. එහෙනම් ලාභ කීති ප්‍රහංසා අසූචි. ඔය අසූචි වල ගෑවෙන්නේ නැතුව යනවා කියලායි මේ පත් වෙන්නේ. ඒකයි බුද්ධත්වය. මේ බුද්ධ ශ්‍රාවකත්වයත් ඒ බුදුන් නම් පියා එයාගේ දරුවෝ නම් ඒ ඉන්නේ ශ්‍රාවකයෝ. ශ්‍රාවකයෝත් අසූචි ගා ගන්න නැතුව අසූචි උඩ යන කට්ටියක් වෙන්න ඕනේ. මේ ජීවිතයේ අවසානයේදීකම ඔය අසූචි හම්බ වෙනවා. බෞද්ධ විචායට ලාභ කීති ප්‍රහංසාත් හම්බ වෙනවා. පින්පාලයක් වශයෙන් තුය අසූචි ගොඩවල් හම්බ වෙනවා. ඒ අසූචි ගොඩවල් වල ගෑවෙන්නේ නැතුව ගිහින් කෙලවර කරගන්න ඕනේ. ඒකයි තියෙන්නේ. ඉතින් අසූචි වල සම කරලාම දකින්න මේ ලාභ කීති ප්‍රහංසා. මේවා ඔළුවට උසා ගන්න ගියාම කවුරාවත් අනිච්ච දුක අනිත්‍ය දකින්න හම්බෙන්නේ නැහැ. මනස විකෘති. විකෘති මානසිකත්වය තුළ විපල්ලාසයට හේවත් විපර්යාසයටපත් වෙනවා. ඒතකොට දහම් තේරෙන්නේ නැතුව යනවා. ඉතින් පුළුවන් තරම් හිත හදා ගන්න ඕනේ ලෝකේ තියෙන ප්‍රියමනාප යහපත් සුන්දර රසයි කියන හොඳයි කියන ඔක්කොම පංචකාම සම්පත්තියේ සහිත සියලු රාවකීරි ප්‍රහන්තා අසූචි ගොඩවල් හා සමානයි කියලා දකින්න ඕනේ. හැබැයි අසූචිය නමුත් කරන්න දෙයක් නැහැ. අසූචියේ උපන්න පණුවට අසූචි කියලා අහක දාන්නද? ඌ බඩිකිනේට අසූචි කාණ්ඩේ වෙයි. වෙන මොකද කරන්නේ?
අසුචි ගොඩේ උපන්න පණුවට වෙන ආහාරයක් නැහැ ඌට කන්න තියෙන අසුචිමයි. ඒ වගේම ලාභ කීර්ති ප්‍රශංසා සහිත වන්නා ලෝකයේ තුල පංචකාම සම්පත් කියන මේවතුල තියෙන මේ ලෝකයේ තුල ලෝක සත්‍යයට මේ මනවරණ රූප ශබ්ද ගන්ධ ස්පර්ශ ආදී මේ තියෙන යමක් ඇතනම් ඒ වගේම මේ ලෝකේ පැවැත්ම තුල ඉෂ්ට ප්‍රියකින් අරමුණක් ඇතනම් ඔය තුලින් අර අනන්ත දුක් විඳින මේ දුක් වේදනා නොවිඳාගෙන යන්න පුළුවන් ගමන මැරෙනකම්. හැබැයි ඉතින් අසුචි ගෑවෙන්නේ නැතුව අසුචි පිටින් යනවා වගේ තමයි හිතා ගන්න ඕනේ. මට ගුඟක් හම්බ වුණා කිව්වොත් ඔය බුදුරන් වහන්සේ පෙන්වන උපමාවකට අසුචි ගොඩේ ඉන්න වැසි ගෙඩියක ඉන්න වනුවේ ඔය අලුතේම දාපු අසුචි පිටක් දැකලා විදහාට ඕකර ගොඩ වෙනවලු. ගොඩ වෙලා හිටන් බලාපියවක මගේ වාසනාව මගේ පින තොපිට තියනවද මෙච්චර වින කියනවනම් කොහොම හිටී. ඒ මොකක්ද දැකලා දු මේක කියන්නේ. ගොඩ ලොකු අසුචි ගොඩක් හම්බේලා. අන්න ඒ වගේ තමයි මිනිස්සු සම්පත් හම්බේලා බලහල්ලක මගේ පින මගේ වාසනාව කියනවනම් ඒ මිනිසයාගේ අදහසත් අර පණුවාගේ අදහස වායි කියලා පෙන්නනවා. ඉතින් මේකෙන් අපි දකින්නේ මේ ලක්ෂ්මී හැඳයි අපි මේ දෙවියන් හැඳ මොකද යන්නේ? ඔය ගුණ කණ්ඩනේ. ඉතින් ඔය ගුණ ඔයිට වඩා හම්බ වෙනා මේ බුදුන් ඇසුරු කරගෙන ආවිස වර්ණේ සැපේ බලිය පරිවාහන ඥානී මේ අත්‍යවශ්‍ය නිවන් මාර්ගල උපනිශ්‍රේ වෙන ආකාරයෙන් කටයුතු කරගෙන ඒකද ගන්න හිතාගත්තොත් ඊට අනුකූලව ඒ සඳහා මිසක් මට වෙන මේ ලෝකේ පෙන්කෙලින්න මේ ලෝකේ තියෙන සම්පත් විඳින ඉඳින්න පංචකාම භුක්තියෙන් මේ මම මේ හොයන්නේ කියලා මේ තාත්තෙන් හිටියොත් ඔය ලක්ෂ්මී පස්සේ ගියාලත් දෙවියන් පස්සේ ගියාලත් වැඩි ඕන තරම් ලැබෙන ක්‍රම වේදියක් ඉදී අනන්ත අප්‍රමාණ පුණ්‍ය ගංගා කුසල ගංගා ගලන්න පටන් ගන්න මොනවා ගැලුවත් ලෝකේ ඇලෙන්නේ නැහැ අසුචියක් හා සමානව සලකලා ඕකේ මිදින සත්‍යෙට කටයුතු කරගින්න විමුක්තිය ලබා ගන්නවා ඒක තමයි කරන ක්‍රමී. ඉතින් එහෙම අවස්ථාවක් තියදී මොකද අපි මේ එක එක යෝග හොයාගෙන මේ විශේෂ අවස්ථාවන් කියලා මේ අපි ඊට පස්සේ යන්නේ මොනවා කරන්නද? ඉතින් බුදු පූජා පවත්වමින් යනකොට අපි දැනගන්න ඕනේ ධර්මයේ තුල හරියට තේරුම් ගත්තා නම් අපිට ඕක ගණන් ගන්නවත් දෙයක් නෙමෙයි. ඕක තේරුම් අරගන්න. ඊට පස්සේ අපි අපේ වැඩේ කරගන්නවා ලැබිච්ච හරියකින් ලද දෙයින් සතුටු වෙලා. එහෙම කරගෙන යනකොට ඒ ආර්ය අලෝභ අධී සමෝහ චිත්තියක් ඇතුව හට ගන්නකොට ඔය අසුචි නැවති ලාභ කීර්ති ප්‍රශංසා ඕන තරම් එනවා. අද නම් අසුචි කර ගහගෙන යන බැතර අසුචි ගොඩක් හම්බුණා කියලා නම් කියන්න හිත වටිනවා. කවුරු හරි ප්‍රශංසාවක් කළු. අද නම් වර පැටෙව්වා ඔළුවට මහා ගොඩ අසුචි ගොඩක් පැටෙව්වා මොනවද? මම හරි හොඳගෙනේ සීලවන්තයේ ගුණවන්තයේ කියලා ඔක්කොම වැදලා පුදලා සත්කාර කළා කිව්වම හාවුතුරින් උදැන ගන්න ඕනේ. අද නම් කර උඩ පැටෙව්වා වර කිලෝ 100ක් 200කට වැඩි අසුචි ගොඩක් පටවලා මම මේ යවන්නේ. ආවුදුරේ එහෙම හිතා ගන්නවා නම් වැඩි හොඳ. ගිහි උපදෙක් කෙනෙකුට හිතා ගන්න ඒ ලාභ කීර්ති ප්‍රශංසා කියන අසුචි වාර. ඕවා වගේ උද්දාමයක් ඇති කර ගන්න හොඳ නැහැ. ඒවා වැලකුත් නැහැ. හිස් දේවල්. ওই විදිහම දකින්න පුරුදු වෙන්න ඕනේ. එහෙම දකිනකොට අපිට මේ දෙවියන්ගේ මොනවා ඉෂ්ට කරගන්නද? අසුචි කප්පරක් කකා ඉන්නේ. ඒ අසුචි කිව්වේ අර ලාභ කීර්ති ප්‍රශංසා පින්පලයක් වශයෙන් ලබාගෙන මනවරණ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පොඩි වැඳගෙන ඊවැ රිංගගෙන ඉන්නවා අසුචි වල අතර රිංග ඉන්නවා. මේ බුදුරන් වහන්සේ ඔතේට නෙමෙයි අසුචි කිව්වේ. ඔయితත් එක් ගැඹුරු උසුද්ද තැන් වලට. එක්තරා වික්ෂුන් වහන්සේ නම. උන්වහන්සේ අනාගාමි ඵලයට පත් වෙලා හිටන් උන්වහන්සේ විදර්ශනා වඩන්න නැතුව දැන් නිහඬව ඉන්නවා. එච්චර උත්සාහ කරන්න නැතුව. ඇයි මහාන? මොකද දැන් විදර්ශනා වඩන්න නැද්ද වැඩිපුර උත්සාහ කරන්න නැතුව ඉන්නවා අපි ඉන්නේ මොකද? සාමීනි කොහොමරක් දැන් ඉතින් මං මේ උපන්නත් මෙතන මැරලා ගියා ඉතින් යන්නේ බබලෝටනේ අනාගාමී ඵලයේ කොහොමද තියෙනවා මම දන්නවා මං දුගතියට යන්න හේතුවකුත් මට නැහැනේ ඉතින් ඒකයි මං වැඩි උත්සාහයක් ගන්න නැතු වෙන්නේ ඉතින් බුදුරණන් හතරේ දුන්න පිළිතුර අහඳුළු මහන අසූචි අතේ ගෑවිලා තියලා මොකක් හරියනම් පිහිදාගෙන බලපුවම් පේන්නේ නැහැ ඉම්බල වැළුවත් එහෙම මොකද වෙන්නේ සුවදද සාමීනි ඒත් ගඳයි නේද එහෙනම් හිතා ගන්නකො ඉතුරුලා තියෙන ටික ගෑවිච්ච අසුචි ටික වගේ පිළිදාව ගත්තා විතරයි තව හේතුවේ නැහැ. ඔන්න ඔක තෝදා ගන්නවා ඉක්මන් කරලා. ඒ කියන්නේ අරිහත් වෙනපත් වෙන උත්සාහ කරලා කෙලවර කරගනි. එදකන් අනාගාමී ඵලයේ ලබාගින් ලබන ප්‍රතිඵලයක් ඇද්ද? ගෑවිච්ච අසුචි ගඳ වගේ. එහෙනම් බුදුරන් වහන්සේ උපමා කළේ අපි නෙමෙයි මේ කියන්නේ. එහෙනම් සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ බුදුරන් වහන්සේ මොකද උපමා කළේ? ගෑවිච්ච අසුචි ගඳ දෙනක් හැටියට. ඊතරම් මේ භවයේ උන්වහන්සේ අසාරයි කියලා පෙන්නුවා. ඕක තෝරා ගන්න කියලා අපි ඉන්නවා. ඉතින් බෞද්ධත්වයට පත් වෙලා ඉන්න අපි මොනවද මේ හොයන්නේ මොන දෙවියන්ගේ මොනවයි ඉල්ලා ගන්න යන්නේ? නිවන් ඉල්ලන්නද? රාගක්ෂය කරලා දෙන්න කියන්නේද? අනේ දෙවියනි මට ද්වේෂක්ෂය මෝහක්ෂය කරලා දෙන්න කියලා දෙවියන්ට කියලා කරගන්න පුළුවන් දෙයක්ද? මොනවයි ඉල්ලන්නද? බෞද්ධ නම් අනේ බෞද්ධ කියන කට්ටිය යමක් දන්නවා නම් අපි රූපෙන් අග්‍රයි බෞද්ධයින්ට වැඩි. මනුස්ස ලෝකේ ඉන්නවා මිනිස් බෞද්ධ කොටසය. ඒගොල්ලෝ අපිට වඩා ඥානියෙන් අග්‍රයි. අපි රූපයෙන් අගල වුණාට අපිට නුවණ නැහැ නේද?
ඒසා අපි කොච්චර හරි බලා ඉන්නවා ඒ නුවණ තියෙන තේරුම් ගන්න පුළුවන් ඒ බෞද්ධ කියන මට්ටමේ ඉන්න ඒ ආරි ශ්‍රාවකයෝ මොනවද කතා කරන්නේ අන්නේ වහන්න අපිත් ලැහැත්තිලා ඉන්නේ කොයි විලාද බලපදයක් කියනවා ඇහින්නේ ඒක අහන්න නම් ලැහැත්තිලා බලාගෙන ඉන්නවා ආරි දේවතාවෝ ආරි අතරපත් උනාට පස්සේ උන්වහන්සේලා හොයන්නේ ඒක අපි මොකද කරන්නේ අනිත් මිත්‍යා දෘෂ්ටික දේවතාවන් ළඟට නෙමෙයි අපි යන්නේ අපි ගිහලා ඉතින් ආරි දේවතාවන්ගේ මොනවා හරි පූජා වට්ටියක් හැටියට ඉල්ල ගන්න ඕනේ කියලා අපි හිතාගෙන යනවා ඉතින් ඒගොල්ලෝ ආරේ නම් ඇත්ත වශයෙන්ම අනේ මොට්ට මොළුන්ට සමත් මෙච්චර කරද්දී මේ මනුස්ස ලෝකේ මෙච්චර ඥානවන්තය වෙලා ඉපදින්න හේතු ලැබිලා අපි මේ පස්සේ බලා ඉන්න උන් බලා කියන එකන් අහගෙන යර්ථය අහගෙන සන්තෝෂ වෙන්නේ ඉතින් ඒකේ මේ කොරසක් කියලා අපි බෞද්ධ කීකේ අපෙන් කුණු ඉල්ලනවනේ අපිටත් මේ දාගෙන යන්න දෙයක් නැහැ උපන්නේ මේක නිසා කොරන්න දෙන්න නිසා අපිත් ඉන්නේ කියලා බෞද්ධ නම් ඒ දේවතාව එහෙම හිතනවා හැබැයි අනාගාමීවත් මේතරම චුත වෙලා ගිහලා සුද්ධාවාසී උපදිනවා ආයිසරයා කාම ලෝකේ ඉඳන් ඉඳත් බෑ යායට එහෙම දෙන කේ තියෙන්නේ ඉතින් අපි මොකටද මේ පස්සේ යන්නේ? ඉතින් එහෙම ලෝක කොටසක් ඉන්නවා. ඒ කොටසට අපිට දොස් කියලා බෑ. දනගාන ළමයා අර දනගක අරන මොකද යකෝ දනගාන්නේ ඵලයක් කො නැගිටලා කියනවා නම් ඒකත් මොට්ටකමන්නේ. ඒ වගේ මේ බෞද්ධින්ට නෙමෙයි මේව තියෙන්නේ. ඔය මට්ටමින් තව පල්ලෙහා එන අය ගලගක බලගක එන අසූචි කොටවල සුන්දරත්වයෙන් කරගහගෙන දඟලන කොටස් ඉන්නවා ලාභකීති ප්‍රහංසා. ඒ යන කොට්ටාසියත් මොනවා හරි කවන්නේ පවුනෝ කර. මොනවා හරි කමන්නේ කරගෙන ඉන්නවා නම් ඒක ඉතින් අපි නරකයි කියන්න බෑ. ඉතින් ඒකටින් පව් කරනවට වැඩිය හොඳයි. පව් කරලා අපාගත වෙනවට වැඩිය. ඉතින් උගල දෙවියන්ට ගිහිලා කන්නලව කරගෙන හරි කමන්නේ නැහැ. මොනවා හරි කමන්නේ නැහැ. ඕනියක් කරගන්න ඉතින්. අන්න ඒ වචනේ කිව්වට කමන්නේ නැහැ. එහෙමයි ගැටි දැනගෙන. අර බඩගාන දනගාන පොඩි එකා දැකරපද නැගිටවන් දුවපන් කියන්නේ නැත්තේ. ඒකගේ තරම දන්න හින්දා. ඒ වගේ මේ දෙවියන් අධහන කටියට අපි එපා කියන්නේ නැහැ. මොකක් නිසාද? බඩගාන දනගාන වට්ටවල තාකු නැති පොඩි උට මොනවා කියන්නද වෙන? ඔය කරන ගමන් හරි කමක් නැහැ. බෞද්ධියක වෙන බලපල්ලා කියලායි කියන්න වෙන්නේ. එන මොනවා කියන්නේ බෞද්ධත්වයේ තුල වැඩිලාවට පස්සේ අනේ දෙයියනේ උඹලත් නිවන් දැක බලලා මාත් නිවන් දකින්න උත්සාහ කරන කියලා ඒගොල්ලන්ට තව ආදී අකන් ශාසනාවක් කරලා හිටන් ඒ ටික කරගනි මෙන්න මේ බුදුන් වැදලා තුන්රුවන් ගුණට ගෞරව කරලා මේ අද පිනක් කරගත්තා ඔය උඹලා වාගින්න ඇයි මමත් පෙර හිටියේ එහෙමයි ඉතින් මෙතනින් මට ඉවර කරගන්න බැරි නම් මටත් උපනිශ්‍රේ වෙන්නයි උඹලට වෙන්න තවත් මේ මාර්ගයේ වඩනායට උපනිශ්‍රේ කියන ආරි මාර්ගයේ පසුතල හදාගන්නයි මෙන්න මේක අනුමෝදන් කියලා හිටන් උඹලා ඒක කරගයිද කියලා පින් අනුමෝදනාවක් කරනවා ඒගොල්ලන් ඔයිටික කරගන්නකොට අනේ අපිට මෙච්චර යහපතක් කරලා දෙන්නා වූ යම්කිසි උත්මේයයක්ද ඒ උත්මයන්ට අපිට කරන්න පුළුවන් යම්කිසි ආශිර්වාදයක් යහපතක් කරන්න අවිද්දේ සාන්තිය සරසර රැකවරණය කලි සරසර දෙමු කියලා අතදරුවේ සකින වව් කෙනෙක් තමන්ගේ අතදරුවා ආරසා කරනවා වගේ ඒ දේවතාවෝ තේ ඇයට ආරසාවන් කරනවා කියලා කියනවා හැබැයි දෙයියන්ගේ ආරසාවන් බල බල බෞද්ධ ජීවත් වෙන්නේ නැහැ ඒකට ගැති වෙලා ඉන්නේ නැහැ ඉතින් ඒක ස්වභාවයක් එහෙනම් ඒක ඉල්ලන්න දෙයක් නැහැ ඉතින් ඔබ තීරුම් ගන්න ඕනේ ඒ වගේ ඉතින් අපි මේ පැත්තට යන්න අවශ්‍ය නැහැ අපි දැනගන්න ඕනේ බෞද්ධත්වයේ තුල කටයුතු කරන දේවතාවන්ට පුණ්‍යයන් වෝදනා කරලා යහපතක් කරලා ධර්මයක් ගැන සාකච්ඡා කරලා හරි මේ ධර්මයේ මේ ප්‍රසාදී වෙන්න සතුටු වෙලා හිටන් මේ ධර්ම මාර්ගයේ අනුගමනය අප්‍රමාද ඔබලත් නිවන් අවබෝධ කරගන්න කියලා අනුකම්පාවෙන් දෙවියන්ට කියනවා මිසක් බ්‍රහ්මයන්ට කියනවා මිසක් බෞද්ධය කාටවත් ඇති වෙන්නේ නැහැ ඔබ තෝරා ගන්න මෙතෙක් දහම් ඇහු සෑම සියලු දෙනාම අප්‍රමාදව මේ දහම් තුලින් ලෝකේ බලාපොරොත්තු වෙන්න එපා නිවන බලාපොරොත්තුෙන් කටයුතු කළ අප්‍රමාද නිවන් දකින්න අදිෂ්ඨාන කරගන්න සෑම සිල් දිනකට යහපතක් වේවා.